අද මම යන්නේ පරිප්පු වඩේ හදන්න. මම ක්‍රම 3කට පරිප්පු වඩේ හදන්නයි ලෑස්ති වෙන්නේ. ඒකට අවශ්‍ය මොනවද කොහොමද හදන්නේ කියලා අපි බලමු. මේ වර්ග තුනෙන්ම පරිප්පු වඩේ හදන හැටි පෙන්වන්නයි. අපි ඒ සඳහා අරගත්ත බෝල කඩල, වටානා පරිප්පු, රතු පරිප්පු නැත්නම් මයිසූරු පරිප්පු. එතකොට මේ හැම එකක්ම මම පොඟවලා තියෙන්නේ, පෙඟෙන්න තියලා තියෙන්නේ. මේ බෝල කඩලයි වටානා කඩලයි නම් මම පැය 6 ගානේ පෙඟෙන්න තියලා තියෙනවා. සාමාන්‍යයෙන් පැය 4කට වැඩි කාලයක් මේ දෙක පෙඟෙන්න තියන්න ඕන. මේ රතු පරිප්පු නැත්නම් මයිසූරු පරිප්පු නම් පැයක් එකමාරක් නැත්නම් පැය දෙකක් වගේ තිබ්බම ඇති. අපි දැන් බලමු ඒකට අවශ්‍ය කරන ඉතුරු ඒවා මොනවද කියලා. කෑලි මිරිස් කුඩු තේ හැඳි 2යි. කඩල පිටි මේස හැඳි 2යි. ලුණු මේ වගේ පොඩියට කොටු කපාගත්තු ලුණු ග්‍රෑම් 150යි. සූදුරු තේ හැඳි 1යි. කරපිංච ටිකක් හීනෙන් කපා ගන්න. මිරිස් මම කරල් 4ක් විතර ගත්තේ මේ පොඩියට කපාගෙන තියෙන. මෙතන තියෙන ග්‍රෑම් 10ක් මිරිස්. ඊට අමතරව මේ හැම වර්ගකින්ම පරිප්පු කඩලයි ග්‍රෑම් 150 ගානේ අරගෙන තියෙනවා. මේ තියෙන කඩල පිටි නැත්තම් පාන් පිටි උනත් දාන්න පුළුවන්. මම දැන් යන්නේ මුලින්ම වටාන කඩල අඹර ගන්න. මේ තියෙන්නේ සාමාන්‍යයෙන් මෙන්න මේ ගානටවත් අපි මේක අඹර ගන්න ඕන. ඇට ගතියක් තියෙනවා. ඇට ටිකකුත් තියෙනවා. ඊළඟට මම යන්නේ බෝල කඩල ටික අඹර ගන්න. මම බෝල කඩල ටික දැන් අඹරගෙන තියෙන්නේ මෙන්න මේ වගේ පොඩ ඇටක් තියෙන්න ඕන. මම දැන් යන්නේ පරිප්පු ටික අඹර ගන්න. අපි පරිප්පු අඹරද්දී අපි ගත්තු ප්‍රමාණයෙන් 3න් 2ක් තමයි අඹර ගන්න ඕන. එක කොටසක් අඹරන්න නැතුව තියා ගන්න ඕන. ඒ කියන්නේ අපි ග්‍රෑම් 150ක් ගත්ත හින්දා ග්‍රෑම් 100ක වගේ ප්‍රමාණයක් තමයි අඹර ගන්න ඕන. අපි ඊටු කොටස ඉතුරු කර ගන්නවා. මේ වගේ කොටස. දැන් මම පරිප්පු ටිකත් අඹරගෙන ඉවරයි. මේ තියෙන්නේ මේ ගානට අඹර ගන්න ඕන පරිප්පු අඹරන්නේ. දැන් මම අඹරගත්තු පරිප්පු වර්ග 2යි බෝල කඩල ටිකයි. right අපි දැන් බලමු හදන විදිය. මම දැන් ඉස්සර වෙලාම මේ වටාන කඩල වලට ඉතුරු අමුද්‍රව්‍ය ටික එකතු කරනවා. මුලින්ම කරපිංච, අමු මිරිස්, කපාගත්තු ලුණු. මම ඊළඟට ලුණු තමන්ගේ රස අනුව එකතු කරගන්න. මම තේ හැඳි භාගයක් විතර ලුණු දාගන්නවා. දැන් අපි මේ ටික හොඳට අනා ගන්නවා. මම දැන් එකතු කරනවා කඩල පිටි. කඩල පිටි නැත්නම් අර මම කිව්වා වගේ පාන් පිටි උනත් එකතු කරන්න පුළුවන්. දැන් අපි ඔක්කොම දාලා හොඳට අනාගෙන තියෙන්නේ. අපි දැන් වඩේ ටික හදාගමු. මෙන්න මේ විදිහට ඉස්සෙල්ලාම Tamanට අවශ්‍ය ප්‍රමාණය අරගෙන එකම ගානට මේ විදිහට ඉස්සෙල්ලා මේවා ටික බෝල කර ගන්න ඕනේ මේ විදිහට. ඉතින් මේ විදිහට බෝල කරගත්තට පස්සේ මේ විදිහට Tamanගේ අල්ලෙන් ගානට ඒ බෝලේ මෙන්න මේ විදිහට ප්‍රෙස් කරාම නැත්නම් තැළුවම මේ විදිහට ලස්සනට එනවා. මේ විදිහට හොඳට තද කරන්න ඕන නැත්නම් බදිද්දි පුපුරන්න පුළුවන්. මම දැන් වටාන කඩල වලින් වඩේ ටික හදාගෙන ඉවරයි. රතු පරිප්පු නැත්නම් මයිසූරු පරිප්පු වලින් අඹරගත්තු ටික මේ. අපි දැන් එකෙන් වඩේ ටික හදන්න යන්නේ. අපි ඉස්සරහම එකතු කරනවා කපාගත්තු කරපිංච ටික. ඊළඟට අපි එකතු කරනවා වේලිච්ච මිරිස් කෑලි. ඊට පස්සේ කපාගත්තු අමු මිරිස් ටික. ඊට පස්සේ අපි සූදුරු ටික එකතු කරනවා. ඊළඟට පොඩියට කොටු කපාගත්තු ලුණු ටික. ඊට පස්සේ මේ ටික හොඳට අනා ගන්න ඕන. තමුගෙන රස අනුව ලුණු එකතු කරගන්න. මම තේ හැඳි භාගයක් විතර දානවා. අපි මේකට කඩල පිටි එකතු කරන්නේ නැහැ. මොකද රතු පරිප්පු හොඳට ක්‍රීම් එක වගේ ඇඹරිලා තියෙන්නේ. මේකට රතු පරිප්පු අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මේකට කඩල පිටි එකතු කරන්නේ නැහැ. ඒ කියන්නේ රතු පරිප්පු වලට නැත්නම් මයිසූරු පරිප්පු වලට අපි කඩල පිටි එකතු කරන්නේ නැහැ. මම ලුණු දාලා හොඳට කලවම් කරගන්නවා. අපි දැන් වඩේ ටික හදමු.
අපි දැන් වඩේ ටික හදමු. ඉස්සෙල්ලා අර වගේමයි එකම ක්‍රමේ මේ වඩේ හොඳට බෝල කර ගන්න ඕන. ඊට පස්සේ බෝල කරගෙන ඊට පස්සේ මෙන්න මේ විදියට අල්ලේ තලන්න ඕන. මේ හොඳට තලන්න ඕන, හොඳට ප්‍රෙස් කර ගන්න ඕන. නැත්තම් මේ වඩේක බදිද්දී පුපුරන්න පුළුවන්. මම දැන් රතු පරිප්පුවලුත් නැත්නම් මයිසූරු පරිප්පුවලුත් වඩේ ටික හදාගත්තා. අපි බලමු දැන් බෝල කඩල වලින් හද. මම දැන් යන්නේ බෝල කඩල වලින් අර විදියටමයි කැරි මිරිස් කුඩු කපාගත්තු කාරපෙන්චා සූදුරු ආමු මිරිස් කපාගත්තු ලුණු කඩලා පිටි. කඩලා පිටි නැත්තම් පාන් පිටි දාගන්න පුළුවන්. ඊට පස්සේ මේක හොඳට අනා ගන්න ඕන. අපි ලුමුත් රස අනුව දාගමු. මම තේ හැඳි භාගයක් විතර දාගන්නවා. ඒක හදාගන්න යන්නේ. මෙතන මේ ක්‍රමයට තමයි හදාගන්න තියෙන්නේ. බෝල කඩල වලිනුත් දැන් වඩේ ටික හදාගෙන ඉවරයි. දැන් අපිට තියෙන වඩේ ටික බදින්න මම දැන් හැම කොටසකින්ම වඩේ 10 ගානේ හදාගත්තා. හැබැයි වටාන වලින් වඩේ 9යි. අනිත් දෙකෙන්ම වඩේ 10 ගානේ හැදුණා. සාමාන්‍යයෙන් ග්‍රෑම් 150කින් වඩේ 10ක් හදා ගන්න පුළුවන්. දැන් මම යන්නේ වඩේ ටික බෙද ගන්න. මම ඉස්සෙල්ලාම මයිසූර් පරිප්පු මැද රතු පරිප්පු වලින් හදපු වඩේ ටික බෙද ගන්නවා. අපි වඩේ වැදගන්නේ මධ්‍යම ගින්දරේ තමයි වැද ගන්න ඕනේ. වඩේ එකපාරට බැදුනොත් වඩේකේ මැද අමු වෙන්න පුළුවන්. අනිත් එක මෙම වීඩියෝ එක අවසානයේ මේ වඩේ වලට ඕන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික නැත්නම් අමුද්‍රව්‍ය ටික තියෙනවා. එහෙම නැත්නම් වීඩියෝ එක පල්ලෙහා තියෙනවා. ඒ දැන් දෙකෙන් මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය ලිස්ට් එක බලා ගන්න පුළුවන්. අනිත් එක අපිට මේ වඩේ භාගයට බැදගෙන අවශ්‍ය නම් මේක සීතකරණයක දින දෙකක් තියාගන්න පුළුවන්. දින දෙක තුනක් කවුරු හරි එන වෙලාවක අයමත් වඩේක බෙදලා උණු උණුවේ දෙන්න පුළුවන්. මම මේක මේ දැන් භාගයට බෙදගන්නේ. මෙන්න මේ පාඩට. එහෙම නැත්නම් ඒක අදි සීතකරණය දැම්මොත් අපිට පුළුවන් මාස දෙක තුනක් වුණත් තියාගන්න. දැන් මම රතු පරිප්පු නැත්නම් මයිසූරු පරිප්පු වලින් හදපු වැඩේ බෙදගෙන ඉවරයි. දැන් මම මේක සම්පූර්ණයෙන්ම එකවරම බෙදගත්තා. මේ තියෙන මේ වගේ පාටට බෙද ගන්න ඕන. කෙලින්ම පාවිච්චි කරන්න වදිනවා. මම ඊළඟට වටාන කඩල වලින් හදපු වඩේ ටික දානවා බෙදේ. දැන් මේ තියෙන්නේ රතු පරිප්පු නැත්නම් මයිසූරු පරිප්පු වලින් හදපු වඩේ. දැන් පේනවා ඇති දැන් මේකේ පාට තද බ්‍රවුන් පාටක් මේකේ ලයිට් බ්‍රවුන් කලර් එකකුත් තියෙන්නේ. දැන් මේක කෙලින්ම පාවිච්චි කරන්න පුළුවන් මේ වඩේ එක. ඒක බැදිලා තියෙන්නේ. නමුත් දැන් මේක නැවත අයමත් බදින්න ඕනේ. මේක අපිට ඕන නම් සීතකරණයක තියලා දින දෙක තුනකින් බෙද ගන්න පුළුවන්. ඒ කියන්නේ සීතකරණයේ උඩ ඒ කියන්නේ කවුරුහරි 아무ත් එක්ක එනවා නම් හරි. Tamanට අවශ්‍ය වෙලාවට. එනවා සීතකරණයේ අදි සීතකරණයක මේක තැම්පත් කරොත් මාස දෙක තුනක් වුණා තියාගන්න පුළුවන්. නැවත බදිද්දී සීත අයින් කළා තමයි සීතගතිය ඉවත් වුණාට පස්සේ තමයි අයමත් බෙද ගන්න ඕන. අමාරු ඉස්සෙල්ලා විස්තර කරා වගේ දැන් මම මේ වඩේ මේ වටාන කඩල වලින් හදපු වඩේත් භාගයට බෙද ගන්න. අපිට අවශ්‍ය වෙලාවට මේක නැවත බෙදගෙන ආහාරයට ගන්න පුළුවන්. අනිත් එක මේ වඩේ වලට මම එකතු කරා කඩල පිටි. කඩල පිටි එකතු කරාම එකක් වඩේ හදා ගන්නත් පහසුයි. හොඳ නැවුම් රසකුත් තියෙනවා.
දැන් වටාන කටුල වලින් හදපු වඩේත් බැදගෙන ඉවරයි. නමුත් මේ බඩේ භාගයට මම බැදගත්තා. අපිට අයිමත් මේක බැද ගන්න පුළුවන්. දැන් මේ බෝල කටුල වලින් හදපු වඩේ තමයි මේ දැන් දාන්නේ. දැන් මේ තියෙන්නේ වටාන කටුල වලින් හදපුලා බැදගත්තු වඩේ ටික. නමුත් මේක භාගයට බැදගෙන තියෙන්නේ. මේක අපිට අයිමත් පාවිච්චි කරනවා නම් නැවත බැද ගන්නවා. බෝල කටුල වලින් දාගත්තු වඩේ ටික ඒකත් මම භාගයට බෙද ගන්න. දැන් බෝල කටුල වලින් හදපු වඩේ ටිකත් බෙදගෙන ඉවරයි. දැන් වඩේ ඔක්කොම බෙදගෙන ඉවරයි. දැන් මේ පේන්නේ පාට දෙක මෙතින් භාගයට බෙදගත්තු වඩේ. මෙතින් සම්පූර්ණ බෙදගත්තු වඩේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට වඩේ භාගයට බෙදගෙන තියාගෙන තමන්ට අවශ්‍ය වෙලාවට බෙදලා ආහාරයට ගන්න. එහෙනම් ඉතින් අපි දැන් වඩේ හදලා ඉවරයි. ඔයගොල්ලන්ට හදලා බලලා රස බලලා මගේ YouTube channel එක subscribe කරගන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.